අයිබෝන් ඔයා මේකට දන්නවා ඇති ලංකාවට නැවතත් TCL ස්මාර්ට්ෆෝන් ආවා. ඉතින් ඒකෙන් අලුතෙන්ම ස්මාර්ට්ෆෝන්ස් තුනක් රිලීස් වුණා. ඒ ස්මාර්ට්ෆෝන්ස් තුනෙන් ඩිස්ප්ලේ එක අතින් අපිට වෙනස්ම අත්දැකීමක් ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ TCL 40 NxtPaper කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් රුපියල් 75000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකක් වෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා බහ කරන්න, මේ ස්මාර්ට්ෆෝන් එක ගැන මොන වගේද කියලා කතා කරන්න මම අර තනියම නෙවෙයි SL ෆොටෝ channel එකේ නලින්දයත් එක්ක වෙලා ඉන්නවා මාත් එක්ක. ඉතින් අපි යාත් එක්කත් කතා කරලා බලමු මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. හයි බ්‍රෝ. හයි. ඉතින් කොහොමද? අන්නම් වට අද. අද සිංකෝ ඉඳන් මෙහෙට ආවනේ. ඒකනේ. ඉතින් මම කියන්නේ මොකද ඉතින්? අතල ගත්තම අනිවාර්යයෙන්ම ඩිස්ප්ලේ එක වෙනම එකක් නේ අපි කියන ඉස්සරහට කතා කරන්න. performance ගත්තොත් ඉතින් ඇත්තටම මේ සාමාන්‍ය 75000 රේන්ජ් එකට 256 8GB දීප එක සෑහෙන හොඳයි. මොකද මේක අනිත් දේවල් එක්ක සංසන්දනය කරා ඩිස්ප්ලේ එක පට්ටනේ. ඉතින් ඒකයි මේකේ ඩිසයින් එක මාර හොඳයි. අතර කම්ෆර්ටබල්. දැන් මම හිතන්නේ මම මේක සති දෙකක් විතර පාවිච්චි කරා. ඔයා සතියක් වගේනේ? සතියක් වගේ පාවිච්චි කරා. ඉතින් මගේ ප්‍රයිමරි සිම් එක නෙමෙයි සෙකන්ඩරි සිම් එක දාලා පාවිච්චි කරේ. ඉතින් performance මට කිසිම වෙලාවක ඉෂුව එකක් වුනේ නැහැ. කිසිම වෙලාවක ලැග් වුනේත් නැහැ. සහ Play Store එකේ තියෙන ගොඩක් ගේම් සහ apps කිසි ඉෂුව එකක් නැහැ. ඉතින් performance wise වගේම මේකේ look and feel එක මේ price range එකට අවුලක් නැහැ. මොකද කවුරු හරි අතට ගත්ත ගමන් අහනවා මේ මොකද්ද ෆෝන් එක කියලා. මොකද ඒක මම පෞද්ගලිකවම කැමති මේක මේ ෆ්‍රේම්ස් ඒ වගේම බැක් එක තියෙන ෆ්ලැට් ගතියට මම ගොඩාක්ම පෞද්ගලිකවම කැමති මේ වගේ ඩිසයින් තියෙන ස්මාර්ට්ෆෝන් වලට. ඉතින් මේක ගොඩක් එක බලා ගන්න පුළුවන් වුණා. ඒකින්ද මාත් මාසයි මේකේ තියෙන look and feel එකට. මොකද තව එකක් මේ බැක් එකේ තියෙන blue එකත් එක්ක මේකට light tap කරනවා මාර ලස්සනයි සහ මේ glitter effect එකක්. glitter effect ඔව්. අර dust එක දාලා වගේ අමුතු අර ලයිට් එක රිෆ්ලෙක්ට් වෙනකොට මාර ලල්ල එකක් තියෙනවා. ඒ අතලලා තියෙන මේ fingerprint එක එන්නෙත් නැහැ. කියන්නේ display එක එන්නෙත් නැහැ. back එක එන්නෙත් නැහැ. back එකයි display එක වගේ material එක වගේ. මොකද display එකෙත් පොඩ්ඩක් තියෙනවා dust එක වගේ එකත් මාරම ලල්ල එකක් තියෙනවා. එකක් තියෙනවා. හැබැයි මේ ගොඩක් කට්ටිය අහුවා මේ matte tempered එකක් ගහලාද කියලා. නැහැ මේ මොකද matte tempered එකක් ගහම සාමාන්‍ය විවින්න angle ඔක්කොම අවුල් වෙනවා. නමුත් මේකෙම කිසිම ඉෂුව එකක් නැහැ. ඉතින් matte ගතියට තිබ්බට විවින්න angle සෑහෙන හොඳයි. අපි දෝ ග්ලොසි මේ ඩිස්ප්ලේ එකක් තියෙන එකේ සාමාන්‍ය අපි මේ පැත්තට ආවල බලනකොට අපිට රිෆ්ලෙක්ෂන් එකනේ පේන්නේ. නමුත් මේක කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනම ඇන්ගල් එකකින් කිසි ප්‍රශ්නයක් නැතුව බලන්න පුළුවන්. අනිත් එක මේ ෆින්ගර්ප්‍රින්ට් එකත් අවුලක් නැහැ නේ. අවුලක් නැහැ මට ෂේප්. ඒ කියන්නේ මේ දැනට තියෙන ෆාස්ට්ම එක නෙමෙයි මේ රේන්ජ් එකට. නමුත් අවුලක් නැහැ. සාමාන්‍ය අන්ලොක් වෙන හොඳ කියන්නේ නෝමල් ස්පීඩ් එකක් තියෙනවා. අපි කියන්නේ ෆාස්ට් මේ අන්ලොක් කරනවා කියලා. මේ ප්‍රයිස් එක ඕකේ අවුලක් නැහැ. කට්ටිය මගෙන් අහනවා මේ 75000 රේන්ජ් එකට G88 නිකන් මදි වගේ කියලා. මෙහෙම අදහසක් මට තියෙන්නේ. මොකද දැන් G88 හෝ ඊට වඩා ලොකු SoC එකකට ගියත් එහෙම නැත්නම් අපි හිතමු 8GB RAM එකක් කරනවා. ඒක virtual එක 16 එනවා. ඉතින් මේ ගානට මේ ස්පෙක් මදි කියලා හිතනවා නම් මට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ මීට වඩා ලොකු chip එකක් ඕන, මීට වඩා ලොකු RAM එකක් ඕන. සාමාන්‍ය දිනදා පාවිච්චි කරන්න අවශ්‍ය කරන ඇප් එක මොකක්ද? ඔව් සාමාන්‍ය මෙහෙමයි. 75000 රේන්ජ් එක කියන්නේ normal budget phone එකක් නේ. කියන්නේ සාමාන්‍ය normal photos ටිකක් ගහනවා, ඊට පස්සේ normal games ටිකක් play කරනවා. heavy games play කරනවා නේ. ඉතින් high end phone එකට යන්න ඕනේ. අනිත් එක තමයි දැන් මේක release rate මං හිතන්නේ $200. $200 කියන්නේ මේක 65000ක් වගේ වෙන්නේ. ඔව්. එහෙන් බලද්දි පුදුමයි මේක TRCSL දාලා වැටුත් ගෙවලා ඔක්කොම කරලා මේ රේන්ජ් එකට මේ අපිට දීපු එක ගැන කියන්නේ මේ යුනික් ෆෝන් එක. ඔව් අනික මේකේ ඩිස්ප්ලේ එකත් වෙනස්ම අත්දැකීමක් නේ අපිට. ඒ කියන්නේ ලංකාවේ මේවට මේ වගේ අත්දැකීමක් අපිට බලා ගන්න හම්බුන්නේ නැහැ. ඔව් අනිත් එක තමයි සාමාන්‍යයෙන් දැන් ඔයා කිව්ව වගේ දැන් මේ ගානට මේ ස්පෙක් තියෙන වෙන ෆෝන් එකක් නැහැ කියන්නේ. ඉතින් ඇත්තටම තියෙන්නේ මේක විතරයි. මේක විතරයිනේ. තරඟ කරන්න වෙන ෆෝන් එකක් නැහැ. ඒ කියන්නේ මාකට් එකේ මේ වගේ ඩිස්ප්ලේ, ඒ කියන්නේ මේ වගේ අර මැට් ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් දැන්ට නැහැ. පොඩ්ඩක් ෂොප් එකකට ගිහින් නැත්නම් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ෂොප් එකට ගිහිල්ලා වුණත් පොඩ්ඩක් එක්ස්පීරියන්ස් කරලා බලන්න පුළුවන් මේකේ තියෙන එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. කැමරා ගැන මොකද හිතන්නේ? කැමරාවත් මට අවුලක් නැහැ. ඇවරේජ් මට්ටමේ තියෙනවා. අර මං කියන්නේ අර හොඳ ෆ්ලැග්ෂිප් ස්මාර්ට්ෆෝන් වල වගේ හොඳ කැමරා එකක් තියෙනවා කියලා. මේ ප්‍රයිස් එක සාධාරණ මට්ටමේ කැමරා එකක් මේක බලා ගන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැද්ද නිකන් අල්ට්‍රා වයිඩ් එක හෙන්න සයිස් කියලා? ඔය අල්ට්‍රා වයිඩ් එක හොඳ රේන්ජ් එක කවර් කරනවා. මොකක් හරි බිල්ඩින් එක ෆොටෝ එකක්. එහෙම නැත්නම් අපි හිතමු ආ ට්‍රිප් එකක් ගිහිල්ලා මොකක් හරි ලොකේෂන් වල ෆොටෝ එකක් එහෙම ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මේක හොඳ රේන්ජ් එක කවර් කරනවා. ලස්සන ෆොටෝස් ටිකක් ගන්න පුළුවන්. අපි කියමු අර චෛත්‍යයක් වගේ ෆොටෝ එකක් ගන්නවා නම් අපිට ගොඩක් දුරට යන්න ඕනේ නැහැ. ළඟ ඉඳන් වුණත් ගන්න පුළුවන්. පෝට්‍රේට් එක මොකද? පෝට්‍රේට් එකත් අවුලක් නැහැ. සාමාන්‍ය හොඳ මට්ටමේ පෝට්‍රේට් එක බලා ගන්න පුළුවන්. සෙල්ෆි වල හොඳ පෝට්‍රේට් එකක් බලා ගන්න පුළුවන්. තරම දැන් මේ ඩිස්ප්ලේ වෙනස් අත්දැකීමක් මේ ඩිස්ප්ලේ එක. ඉතින් එහෙන් බලද්දි මට අනිත් දේවල් එහෙම ලොකුවට
වැදගත්කමකුත් තව දෙයක් තියෙනවා. දැන් මේක කැමරා එක ගහන ෆොටෝස් අර අපි normal phone වල වගේ නේ මේකට 아무තු ඔව් නිකන් feel එකක් තේරෙන්නේ අර display එකේ තියෙන මේකත් එක්ක. ඔව් මැට් එකත් එක්ක නිකන් 아무තු නිකන් print කරලා වගේ. ලස්සනට පේනවා මේ. මෙහෙමයි දැන් මේ ෆෝන් එක ගන්න ඇත්තටම මේ සාමාන්‍ය ෆෝන් එකක් මිලදී ගන්න කෙනෙක් නෙමෙයිනේ. ඒ කියන්නේ මේක අර තාක්ෂණය පිළිබඳ කුතුහලයෙන් ඉන්න මිනිස්සෙට මේ මොකද්ද මේ කියලා ගන්න තමයි මේක මිලදී ගන්න. එතකොට ප්‍රධාන පොයින්ට් එක තමයි ඩිස්ප්ලේ එක. ඒකට අනිත් දේවල් එහෙම ලොකුවට බලන්නේ නැහැ. හැබැයි ඉතින් එහෙම අවුලකුත් නැහැ. මොකද 256 කියලා. ඔව් ඒ කියන්නේ මේ අපි කියන්නේ මේකේ ඩිස්ප්ලේ එකම විතර ටාගට් කරන්න කියලා මේකේ හොඳ RAM එකක් තියෙනවා, හොඳට performance තියෙනවා, ඩිසයින් එකත් මාර ලස්සනයි, අමුතු ලුක් එකක් තියෙනවා. ඕන තැනක කැත නැතුව එළියට අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. මොකද බෑක් එකක් දාන්න නැතුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඩුවල් ස්පීකර් උත් තියෙනවා. ඔව් කියන්නේ ඔයාලට හොඳ මියුසික් එක්ස්පීරියන්ස් එකක්, ගේමින් එක්ස්පීරියන්ස් එකක් උනත් ගන්න පුළුවන්. හොඳ ඩුවල් ස්ටීරියෝ සවුන්ඩ් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. ඒ නම්බර්ස් අතින් එහෙම ලොකුවට අදාළ නැති වුණාට මේ සාමාන්‍ය පෞද්ගලිකව පාවිච්චි කරනවා. මමත් සෙකන්ඩරි ෆෝන් එක විතර පාවිච්චි කරද්දී ආතල්ලක් තියෙනවා ඒකේ. හරි ඩිස්ප්ලේ ටෙක්නොලොජි එක ගැන පොඩ්ඩක් කියන්න වෙන හේතුව තමයි මේක ඇත්තටම මැට් කිව්වට මැට් ස්ටිකර් එකක් ගහලා එන ෆීල් එක නෙමෙයි. සාමාන්‍යයෙන් ඔයා Amazon Kindle වගේ e-book use කරලා තියෙනවා නම් ඒ හා ළඟින් යන ටෙක්නොලොජි එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒකම නෙමෙයි. මොකද ඒක 2 colors or 1 colors නේ. මම කියන්නේ 1 colors. ඒකේ black විතරයි. නමුත් මේක full color electronic paper display එකක්. සහ software side එකෙන් වගේම hardware side එකෙන් පොඩි දේවල් ටිකක් add කරලා ඇහැට කිසිම ඉෂුව එකක් එන්නේ නැති. ඒ කියන්නේ ඔයා මුළු RAM මේක පාවිච්චි කරා. මුළු දවසම පාවිච්චි කරත් කිසිම වෙලාවක ඇහැට අර අමාරු ගතියක් එන්නේ මාර්ම comfortable. blue light එක hardware එකනොත් සහ software එකනොත් කියන දෙකම filter කරලා තියෙනවා. සහ මේකේ මේ e-paper කියන mood එකත් මාරු කරන්න පුළුවන් NxtPaper. ඔය එක නිකන් ගත්තම නිකන් අර පත්තරයක් බලනවා වගේ නිකන් අර මේ black and white black and white දාගුණත් බලන්න පුළුවන්. ඊට පස්සේ ඒක කලර් දාගෙන නිකන් අර පොතක් බලනවා වගේ නිකන් 아무තු මෙහෙම නෑ. feel එක අතින් මාරු. ඇත්තටම දැන් ඕක අපිට මේ වීඩියෝ එකෙන් එක්ස්ප්ලেইন කරන්න බෑ. බෑ ඇත්තටම බෑ. තේරුම කියන්නේ අපි කොච්චර පෙන්නුවත් ඔයාට ඒක හොඳම ෆීලිං එක ගන්න පුළුවන් නම් shop එකට ගිහිල්ලා බලන්න, experience කරන්න බලන්න. ඔයාටත් ඇත්තටම idea එකක් ගන්න පුළුවන් මේකේ display එකේ මේ තියෙන මේ අපි කියන මේ ෆීලිං එක මොන වගේද කියලා. මොකද මේ දැන් වෙලාව 11:57යි දැනුත් කොච්චර දී වැටුණත් පේනවා. පේනවා. ඔව්. මේකේ brightness එක ටිකක් මදි කියලා හිතේ numbers අතින් බලද්දි. මේ මෙයාලා කියන විදිහට මේක යාලගේ පළවෙනි පරම්පරාවේ ෆෝන් එක මේ වෙනකොට TCL 50 NxtPaper ආවිල්ලා තියෙනවා. ඒකේ brightness එක වැඩි. 680ක්ද කොහෙද? මේකේ nits 450ක් වගේ තමයි මට මතක තියෙන්නේ. පළවෙනි එකම try කරන්න ගත්ත එක තමයි. හැබැයි ඒකත් පේනවා. මෙහෙන් බලද්දි 600 ගණක් කියන්නේ. ඔව් කිසි අවුලක් නැතුව පේනවා. මගේ අදහස තමයි වෙන ෆෝන් වල රිෆ්ලෙක්ෂන් වැදිලා කලර් එක සහ විවිධ ඇන්ගල් ඩ්‍රොප් වෙන්න හින්දා තමයි නිට්ස් වැඩි කරන්නේ. හැබැයි මේකේ මිෂුව එකක් නැහැ. කලර් එක අඩු වෙන්නවත් රිෆ්ලෙක්ට් වෙන්නේ නැති හින්දා මේ 450ත් සෑහෙන හොඳයි. හැබැයි චුට්ටක් වැඩි වුණා නම් ඊටත් වඩා හොඳයි. හොඳයි. මේ ඊළඟ පරම්පරාවේදී සාමාන්‍යයෙන් 50 NxtPaper ලංකාවට ආවොත් ඒක හොඳ එක්ස්පීරියන්ස් එකක් ඊට වඩා ගන්න පුළුවන්. හැබැයි තව දෙයක් ඩබල් 12ට කොහොමද තවවින්ද මේ ෆෝන් එක පාවිච්චි කරන්නේ නැහැ නේ මේ තිනවුවේ. ඔව්. හැබැයි ඉතින් මේ දැන්වත් මට පේනවා. පේනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. පේනවා. ඇස් පේනවා නම් පේනවා. පේනවා. ඔව් මේකේ මේ ෆෝන් එක ගැන එහෙම ලොකු දේවල් කතා කරන්න දෙන්නේ නැහැ. මොකද අනිත් ස්මාර්ට් ෆෝන් වගේම තමයි අපිට වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙන්නේ මේකේ තියෙන මේ NxtPaper display එක තමයි. මොකද performance SoC එක hardware මේකේ build එක ගොඩක් දේවල් එක වගේ කැම් එකත් සෑහෙන හොඳයි. හොඳයි. ඩිස්ප්ලේ එක විතරයි වෙනස් දෙයකට තියෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ එක වෙනස්ම විදිහ අත්දැකීමක් බලන්න ඕන නම් ඔයාලට ලංකාවේ දැනට තියෙන්නේ 14 NxtPaper එක විතරයි. වොරන්ටි දෙනවනේ. වොරන්ටි දෙනවා අවුරුද්දක්. M1 holding ආයතනයෙන් තමයි. ඒ කියන්නේ පුවා holding වලට අනුබද්ධිත ආයතනයක්. ඒකත් එක්ක කොලැබොරේට් වෙලා තියෙන ආයතනයකින්ද අපිට අවුරුද්දක වොරන්ටි එකක් TCL මේ ෆෝන් තුනටම ගන්න පුළුවන්. මං හිතන්නේ මේ යාළුවෝ විතරනේ ලංකාවේ ඕනම තැනක තියෙනවා. ඕනම තැනක තියෙනවා. ඕනම shop එකකින් ගන්න පුළුවන්. වොරන්ටි ක්ලේම් කරගන්න පුළුවන්. M holding ආයතනයත් එක්ක. එහෙනම් බ්‍රෝ මේ බොහොම ස්තුතියි මා වීඩියෝ එකට සම්බන්ධ කරගත්තට. මම ස්තුතියි කියන්නේ. ඉතින් මේ ෆෝන් එක පොඩ්ඩක් ඔයගොල්ලොත් එක්ස්පීරියන්ස් කරලා බලන්න. අපි දෙන්න පාවිච්චි කරා. ඉතින් මොකද දෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ගැන වීඩියෝ එක බලලා. ඉතින් ඔයාගේ අදහස පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම SL ෆොටෝ නලින්ද ගැන නම් ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ. මම බලපු කෙනෙක් මෙයා බලන්නේ නැතුව ඉඳලා නැහැ. අනිවාර්යෙන් බලලා ඇති. ඉතින් ඒ නිසා මේ ෆෝන් එක ගැන ඔයාගේ අදහස පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම subscribe කරන්න නැත්නම් SL section අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම follow කරන්න මම Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. මගේ නම නලින්ද. SL ෆොටෝ එකේ අපි හම්බෙමු ඊළඟ